কিন্তু ম্যাডাম শুধু সামনে আবার দ্বিতীয় ন্যায় আরম্ভে কেন পটাঙ্গাত্ত ভিতরে আমার নেবেট আমার না হেতু খেলে কাটাইতে পিলিবন এমনটা এ দাক্ষা খেরপু দেওয়াল পিলিবন অবোধয়াক নাই তো ইসরাতে আমি দুষ্করতাদয়াক চিবিরা নিসা আমার হিতর আজ দাবতে আপি খেরপুটিকে সম্পূর্ণ করে করে আতি মাতা কেলো তাপি এদা কথা খেরপুটিকে গিনুম করণে আপি গিনুম করণে যে আপি কেন গান গিনুম মার্গ পাহাক পাহা গিনুম মার্গ পাহা কি কেন গান মানে আদমি পাহা ওয়াতকাম অগগিম হিমিকাম আদায়াম বিয়েদাম ওয়াতখাম অগগিম হিমিকাম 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 আদায়াম আদায় মহাবিদা এটা বটে মেকিনেকে গিনুম মার্গ পাহাট আদালব পাবতিন শীর্ষে নাপি গিনুম কর্ণে দিগেন গান্ন হার সহ বেরকিল হার সহ বেরকিল আপি গিন গান এই আতরিং আপি গিন গান্ন আকাম্মল কাদাল শীর্ষে হার নিদাম্মল কাদাল শীর্ষে হার আনিকুক শেষে বের দেখাক মাতক দিয়া গাতাম পাহাক মাতাক করে গান্ন বলবা ওয়াতকাম মিদা মাতা করে গাতাম ইতরু পাহা অটোমেটিক্যালি মাতাকায় আর ইটা আমাদের মে গিনুম মার্গ পাহাটা দালে ওয়াতকাম রীতি এবং বলাটা ওয়ালাটা দুন্না নিবন্ধনী দুন্না নিবন্ধনী হাম্বেছি নাতি আইন না দেখা উড়বা নেবিছি নাতি কিনে কিন্ন আছে হ্যাঁ এটা বটে ওয়াতখাম বলে কাদাল দিতে সেটা রীতি তামাই ওয়াতখাম বেডিবিম ওয়াতখাম গিনো মাহারে ওয়াতখাম মাডুবিম ওয়াতখাম গিনো মা মাতে কে কিয়ে মেতোর মাতা কায় বেড়ে বের ওয়াতখাম বলে কাদাল দিতে সেটা রীতি ওয়াতখাম বেডিবিম ওয়াতখাম গিনো মাহারে ওয়াতখাম আডুবিম ওয়াতখাম গিনুম বেড়া এরপর ওয়াগকিম বলে দাদা দিতেছেন আম রেতিয়া ওয়াগকিম ম্যাডিবিম ওয়াগকিম গিনুম বেড়া ওয়াগকিম আডুবিম ওয়াগকিম গিনুম হার দেখ আপনি মেয়ে মেতন মেয়ে উৎসাহ করান নে আপনি গিনুম করেন এদি ও নে তারাম আপনি হাঁদুনে গাতু নাতি গেনে গাতু নাতি আপনি দাননি নাতি গিনুম মার্গে এনে ফুলবা এই গিনুম মার্গে ওয়াতকমাক ওয়াগকিমাক হিমিকমাক আদায়মাক ও বেদমাক লেখ বর্গ ছেড়ে গাপতাম ইতাদাল রীতি আপনি দান্নব আমি দিত্য সটহান নির্মাণে করগান লেছি কচ্ছর কোথরম পরিগণক পাত্র দিব্বা এই হেম এহেকটম মে অবোধ নেতাম আপিটা পিলিতুরু দেন বে এখানে আমি রীতি হারি বেদগা হিমিকাম বলতে দাল রীতি হিমিকাম වැඩිවීම හිමිකම් බැර හිමිකම් අඩුවීම හිමිකම් හර ආදායම් වලටත් ඒ වගේ මාය ආදායම් වැඩිවීම ආදායම් හර ආදායම් අඩුවීම ආදායම් බැර වියදම් වලට අදාළව වියදම් වැඩිවීම වියදම් හර වියදම් අඩුවීම වියදම් ගිනුම බැර ඊට පස්සේ මම ඔයාලට කිව්වා ගිනුම ගැන එදා ගිනුම ගැන මතක් කළා නේද හරහා බැර කියලා පැටි දෙකක් තියෙනවා කිව්වා මතකද මතකයි නේද හරි අපි දිට්ඨි සටහන් කීපයක් අපි හඳුනා ගමු දැන් මම මේ කතා කරන දිට්ඨි සටහන් ටික ඔයාලා දිට්ඨි සටහන් 30ක් 35ක් විතරයි මේක පාඩම් කරගන්න හුරු නැති අය දන්නේ නැති අය දන්න අයට ගැටලුවක් නැහැ එතකොට අපි ගනුදෙනු හඳුනගම ප්‍රාග්ධනයේ ලෙස මුදල් යෙදවීම
ප්‍රාග්ධනය කියන ව්‍යාපාරයට යොදවන මුදල්. මුදල් හෝ වත්කම්. ප්‍රාග්ධනය කියන ව්‍යාපාරයට යොදවන මුදල්. දැන් ඕනම කෙනෙක් ව්‍යාපාරයක් පටන් ගද්දී වත්කම් යොදවන්න ඕන. එක්ක මුදල්, ලීබඩ උපකරණ, යන්ත්‍ර උපකරණ, කාර්යාල උපකරණ, ඉඩම් ගොඩනැගිලි ආදී දේ ව්‍යාපාරයට යොදවන්න ඕන. ඒ යෙදවීම තමයි ප්‍රාග්ධනය කියලා කියන්නේ. එතකොට ප්‍රාග්ධනයට අදාළ දිට්ඨි සටහන මොකක්ද දෙන්නේ? මේක අපි ලියා ගමු. ගිනුම දැන් මම කියද්දි නුහුරුවයට කොහොමත් ගැටලුවක් නැහැ. නුහුරුවය ලියා ගන්න. ප්‍රාග්ධනය ලෙස මුදල් යෙදවීමට අදාළ දිට්ඨි සටහන අපි දන්නා එකක් හර එකක් බැර කියලා. හර වෙන්නේ මුදල් ගිනුම හර, ප්‍රාග්ධන ගිනුම බැර. මුදල් ගිනුම හර, ප්‍රාග්ධන ගිනුම බැර. ගිනුමකට අදාළ දිට්ඨි සටහන අත්විත ගන්නවා කියන්නේ මුදල් වැය වෙනවා. ගැනුම් ගිනුම හර, මුදල් ගිනුම බැර. ගැනුම් ගිනුම හර, මුදල් ගිනුම බැර. ඔව්, ගැනුම් ගිනුම හර, මුදල් ගිනුම බැර. සාමාන්‍ය හුරු අය වුණත් මේක ලිව්වට කමක් නැහැ. සමහර අයට ටිකක් අමතක වෙලාත් ඇති සමහරලාට. ණයට ගැනුම්. ණය. මහර මයික් වල ශබ්ද වැඩි, පොඩ්ඩක් මියුට් කරගන්න. කතා කරන වෙලාවට අවුල් කරගන්න. ණයට ගැනුම්. ගැනුම් හර, ණය හිමි ගිනුම බැර. ගැනුම් ගිනුම අපි ණයට ගත්තාම ගන්න පාර්ශ්වයට කියන අපි ණය හිමියන් කියලා. අපි පියදාසකින් ගත්තොත් පියදාස මගේ ණය හිමි. අමාරිස්කින් ගත්තොත් අමාරිස් මගේ ණය හිමි. එතකොට ගැනුම් ගිනුම හර, ණය හිමි ගිනුම බැර. දැන් මේ දෙක මතක් කරගන්න ලේසි අලුත් අයට. ගැනුම් කොහොමත් හර. මුදලට ගත්තොත් මුදල් බැර, ණයට ගත්තොත් ණය හිමිය බැර. එකකින් දෙකක් මතක් කරගන්න පුළුවන්. අත්විත මුදලට විකුණුම්. අත්විත මුදලට විකුණුම්. මුදල් ගිනුම හර, විකුණුම් ගිනුම බැර. මුදල් ගිනුම හර, විකුණුම් ගිනුම බැර. ණයට විකුණුම්. දැන් අපි දන්නවා විකුණුම් ගිනුම බැර කියලා. ණයට විකුණුම්, ණය ගැති ගිනුම හර, විකුණුම් ගිනුම බැර. දැන් මේ ගිනුම් කරන අලුතෙන් ඉගෙන ගන්න අයට මම පොඩි පොයින්ට් එකක් කියනවා. දැන් සාමාන්‍යයෙන් අපි මේ ගනුදෙනු ව්‍යාපාරයක ප්‍රායෝගිකව සිදුවෙන දේවල්. මේ ප්‍රායෝගික සිදුවන ගනුදෙනු වලදී ව්‍යාපාරයට මුදල් ලැබීමක් වෙනවා නම්, ව්‍යාපාරයට මුදල් ලැබීමක් වෙනවා නම් මුදල් ගිනුම හර. නිශාන්ත පැහැදිලිද? ඔව් සර්. ව්‍යාපාරයට මුදල් ලැබෙනවා නම් මුදල් ගිනුම හර. ව්‍යාපාරයෙන් මුදල් ගෙවනවා නම් මුදල් බැර. මෙන්න මේක වැදගත් පොයින්ට් එක. එතකොට අනෙක් ගිනුම ඒ අනුව වෙනස් වෙනවා. මුදල් ලැබීමකදී මුදල් හැර, හර අනෙක් ගිනුම බැර. මුදල් ගෙවීමකදී මුදල් ගිනුම බැර, අනෙක් ගිනුම හර. එතකොට අපි එහෙම බලන්න ඕනේ. ප්‍රායෝගිකව බැලුවාම මේක මතක් කරගන්න ලේසි. දැන් ණයගැතියන්ගේ මුදල් ලැබුණා. ණයගැතියන් කියන්නේ බහණ්ඩ ණයට වික්කාම ඒ පාර්ශ්වයේ ණයගැතියි. පියදාසට ණයට වික්කා, පියදාස මගේ ණයගැතියි.
සිරිපාලට ණයට වික්ක සිරිපාල මගේ ණය ගැතියි. එතකොට ණය ගැතියන්ගේ මුදල් ලැබීම ඉදල්ගිනි මහර මුදල් ගිනව මහර ණය ගැති ගිනි බෑ ණය ගැති ගිනව බැර. මුදල් ගිනව මහර ණය ගැති ගිනව බැර. ණය හිමියන්ට මුදල් ගෙව්වාම නයිමි ගින මහර ඉතල් ගින බැර. ඔව් නයිමි ගින මහර මුදල් ගිනම බැර. මුදලත් එක්ක දිත්ත සටහන හඳුනා ගන්න හරි ලේසි. නයිමි යන මුදල් ගෙවීම. ඒ වගේම තවත් දෙයක්. අපි මහන්ඳ ව්‍යාපාරයක මේ ගිනුම් කරන ඉගෙන ගන්න දෙන සමහර දේවල් ගිනුම් කරනේදී අපි දැන් විකුණන්න බහින්න ගත්තොත් විකිණීම කරන්න ගත්තොත් අපි ඒකට කියන්නේ ගැනුම් කියලා. පැහැදිලිද මම කියන දේ? විකුණන්න බහන්න ගත්තොත් ගැනුම්. එතකොට ව්‍යාපාරයේ භාවිතයට ගත්තොත් බහණ්ඩේ නමින් තමයි අපි නම් කරන්නේ. බහණ්ඩේ නමින්. එතකොට ව්‍යාපාරයේ භාවිතයට ලීබඩු ගත්තොත් ලීබඩු කියලා තමයි නම් කරන්නේ. ව්‍යාපාරයේ භාවිතයට ලිපි ද්‍රව්‍ය ගත්තොත් ලිපි ද්‍රව්‍ය කියලා තමයි නම් කරන්නේ. විකුණන ලිපි ද්‍රව්‍ය ගත්තොත් ගැනුම්. පැහැදිලිද? විකුණන ලීබඩු ගත්තොත් ගැනුම්. භාවිතයට ලීබඩු ගත්තොත් ලීබඩු. එතකොට අපි මේ දෙන වචනෙන් අපිට අර්ථයක් දෙනවා මොන කාරණය සඳහාද ගත්තේ. ලීබඩු මිලට ගැනීම. දැන් මොකද මේ අරන් තියෙන්නේ? ලීබඩු මිලට ගැනීම මොකටද අරන් තියෙන්නේ? ව්‍යාපාරේ භාවිතා කරන්න. ව්‍යාපාරේ භාවිතයට. එතකොට අපි එක නම් කරන්නේ ලීබඩු ගිනුම හර මුදල් වැය වෙනවා මුදල් ගිනුම බැර. බැර. ලීබඩු ගිනුම හර මුදල් ගිනුම බැර. පුද්ගලයෙක් තමන්ගේ ව්‍යාපාරයෙන් පෞද්ගලික ප්‍රයෝජනයට ගත්තොත් ගෙදර ගෙනිච්චොත් අපි එක නම් කරනවා ගෙනිලි කියලා. දැන් මේ ගිනුම් කරන්නේ අලුතෙන් ඉගෙන ගන්න ආයත අලුත් වචන ගෙනිලි. තමන්ගේ පෞද්ගලික භාවිතයට බහන්න ආපසු ගෙදර ගෙනිච්චත් අපි එකට කියනවා ගෙනිලි. දැන් ව්‍යාපාරයෙන් මුදල් ගෙනිච්චම මුදල් අඩු වෙනවා මුදල් බැර. එහෙමනම් ගෙනිලි ගැනිලි කියන ගිනුම හර. ගැනිලි ගිනුම හර මුදල් ගිනුම බැර. ගැනිලි වචන ගොඩක් අල්ල ගන්න තියෙනවා අපිට. ගැනිලි ගිනුම හර මුදල් ගිනුම බැර. බැංකු ණය ගත්තා. බැංකු ණයක් කියන්නේ වගකීමක්. ඒක නිසා බැංකු ණය ගිනුම බැර වෙනවා. අපිට ලැබෙන්නේ මුදල් මුදල් ගිනුම හර. මුදල් ගිනුම හර බැංකු ණය ගිනුම බැර. මෙන්න මේවා විශේෂයෙන් මතක තියා ගන්න ඕනේ මේ ඊගාවට කියන දෙක. ආපසු එවුම්. මේ ආපසු එවුම් කියන වචනේ තේරුම ණයට විකුණන බහණ්ඩ විවිධ හේතුන් මත හරවලා එවනවා. අපි ඒවා නම් කරනවා ආපසු එවුම් කියලා. අපි ඉස්සරහට මේ වචන ඉගෙන ගන්නවා. නමුත් මේවත් මතක තියා ගන්න. ආපසු එවුම් ණයට විකුණු බහණ්ඩ අපිට එවුවොත් අපි කියනවා ණයට විකුණන. ආයත විකුණුම් සටහන් කරන්නේ ආපසු එවුම් ගිනුම හර නායකයති ගිනුම බැර. නායකයති ගිනුම බැර. ආපසු එවුම් ගිනුම හර නායකයති ගිනුම බැර. ඉතාන්ත පැහැදිලිද? ඔව් සර්. මේ ණය හිමි ගිනුම නේද? නෑ ණය ගැති ගිනුම. ආපසු එවුම් ණය ගැති ගිනුම දරුව. පැහැදිලිද? ඊට පස්සේ බහණ්ඩ ආපසු යවනවා. අපි ණයට ගත්ත ඒවා ආපසු යවනවා. අපි ණයට ගන්න ඒවා සාමාන්‍ය ව්‍යාපාර ලෝකේ බොහොමයක් තිබෙන ණයට ගැනීම සහ ණයට විකුණුම. දිනකට හරි ණයට විකුණනවා. දිනකට හරි ණයට ගන්න විශේෂයෙන් මේ තොග ගනුදෙනු වලදී සිදු වෙන්නේම ණය ණය ගනු.
ණය ගනු දෙනු. විවිධ කම්පැනි ව්‍යාපාර වලට බඩු දාන්නේ ණයට. දින 3ක්, 7ක්, 14ක්, 21ක් මාසයක් ආදී වශයෙන් ණයට දාන්නේ. එහෙම ණයට ගත්තුවේ ආපසු හරවලා යවුවොත් අපි කියන ආපසු යවුම් ණය හිමි ගිනුම හර ආපසු යවුම් ගිනුම බැර. ණය හිමි ගිනුම හර ආපසු යවුම් ගිනුම බැර. ඕනම කෙනෙක් අපහැදෙයි නම් මගෙන් අහන්න ආයේ. ණයගතියන්ට වට්ටම් දුන්නා. ණයගතියන්ගේ ලැබෙන්න තියෙන මුදල් ලබා ගැනීමේදී අපි සමහර වෙලාවට කරන දෙයක් තමයි කඩිනමින් මුදල් ගෙවුවොත් යම් කිසි ප්‍රමාණයක් අඩු කරනවා. ලැබිය යුතු මුදලින් යම් කිසි ප්‍රමාණයක් අඩු කරනවා. ලක්ෂයක් ලැබෙන්න තියෙන මම කියන සතියක් ඇතුළත දෙනවා නම් මම 2%ක් අඩු කරනවා. එලෙස අඩු කරන ප්‍රමාණය තමයි අපි කියන්නේ දුන්නත්තම් ලැබෙන්න තිබෙන මුදලකින් අඩු කරන ප්‍රමාණය. ලැබෙන්න තිබෙන ප්‍රමාණයකින් අඩු කරන ප්‍රමාණය. දුන්නත්තම් වලට දාලා දිට්ඨ සදාන දුන්නත්තම් කියන්නේ වියදමා දුන්නත්තම් කියනම හර ණය ගැති කියනම බැර. දුන්නත්තම් කියනම හර ණය ගැති කියනම බැර. දැන් ගිනුම් කරන්න පුළුවන් වුණත් අපි මේවා පොඩ්ඩක් බලමු. මොකද ඉස්සරහට අපිට ලේසි ගොඩක්. මම ඔයාලට කිව්වනේ මතක ඇති සමහරලාට මේ දැනගත්තත් අර මුල දේවල් අමතක වුණාම සරලම දේවල් වරද්දනවා. මේ විභාගයේ සරල දේවල් අහනවා බොහොමයක්. පැහැදිලිද? ඒක නිසා මේ අපි විතරම මේවා පිළිවෙන්න හොඳ අවබෝධයක් තියෙනවනේ හොඳයි. විතරම බලන්නේ සාර්ථකත්වයනේ. සාර්ථකත්වය කියන්නේ ඉම්ප්‍රූවමන්ට් කන්ටිනියස් ඉම්ප්‍රූවමන්ට් කියලා අපි කියන්නේ. හරි. ඒ වගේම ණය හිමියන්ට අපි කලින් මුදල් ගෙවුවොත් ණය හිමිය අපිට ගෙවන්න තියෙන මුදලෙන් යම් ප්‍රමාණයක් අඩු කරනවා. ණය හිමියන්ට කලින් මුදල් ගෙවුවොත් ඉතින් අපිට ගෙවන්න තියෙන මුදලෙන් යම් ප්‍රමාණයක් අඩු කරනවා. අපි වර කියන ලදවට්ටම්. එතකොට ලදවට්ටම් වල අදාළ දිට්ඨ සටහන ණය හිමි කිනු මහර ලදවට්ටම් ණය හිමි කිනු මහර ලදවට්ටම් කිනුම බැර. ඊට පස්සේ අපි කියන බොල් ණය කපා හැරීම. බොල් ණය කියලා කියන්නේ අපි බහන්න ණයට වික්‍රාම ඕනෑම ව්‍යාපාරයක ලැබෙන්න තියෙන මුදල් නිසි පරිදි ලැබෙන්නේ නැහැ. නොලැබීම අනන්තවත් සිද්ධ වෙනවා. එහෙම නොලැබෙන ප්‍රමාණයන් අපි යම් කාලයක් ගියාට පස්සේ පොතෙන් අයින් කරනවා. වැඩක් නෑ එකකින් අය කරගන්න බෑ. අපි පොතෙන් අයින් කරනවා කියලා අයින් කරනවා. අපි ඒකට කියනවා බොල් ණය. පැහැදිලිද? එතකොට බොල් ණය කපා හැරීම කියන්නේ බොල් ණය ගිනුම හර ණය ගැති ගිනුම බැර. බොල් ණය හර ණය ගැතිය බැර. අඩමාන ණය වෙන් කිරීම. අඩමාන ණය වෙන් කිරීම. අඩමාන ණය කියන්නේ දැන් අර වගේ ණය ගැතියන්ගෙන් මුදල් නොලැබීම වෙනුවෙන් නොලැබෙන බව සාමාන්‍යයෙන් ප්‍රායෝගිකව අපි දන්නවා. ඒ වෙනුවෙන් අපි කල් තියා සූදානම් වෙන්න වර්ෂයේ ලාභයෙන් යම් ප්‍රමාණයක් වෙන් කරනවා. අපි ඒකට කියන අඩමාන ණය වෙන් කිරීම. වසරේ ලාභයෙන් ඒ වසර තුල ණයට විකරපු බහණ්ඩ වෙනුවෙන් යම් මුදලක් නොලැබුණොත් ඒකෙන් ආරක්ෂා වෙන්න වෙන් කිරීමක් කරනවා. අපි කියන අඩමාන ණය වෙන් කිරීම. අඩමාන ණය වෙන් කිරීමට අදාළ දිට්ඨ සටහන අඩමාන ණය ගිනුම හර අඩමාන ණය වෙන් කිරීම ගිනුම බැර. අඩමාන ණය ගිනුම හර අඩමාන ණය වෙන් කිරීම ගිනුම බැර.
ඒ වගේම තවත් කාරණයක් දැන් මම කාරණා කීපයක් මතක් කළානේ. මුදල් ලැබේ මුදල් හර කියලා කිව්වා. ඒතර අනිත් එක බැර. මුදල් ගෙවේ මුදල් බැර කියලා කිව්වා. ඒතර අනිත් එක හර. ඒ වගේ වසර තුලදී භාණ්ඩවලට යම් දෙයක් වුණොත් වසර තුල භාණ්ඩවලට යම් දෙයක් වුණොත් බැර කරන්නේ ගණුම් ගිණුමේ. මතකද මං කියන කාරණය? වසර තුලදී භාණ්ඩවලට යම් දෙයක් වුණොත් බැර කරන්නේ කොහාටද? ගණුම් ගිණුමට. ගණුම් ගිණුමට. මොකද තොග කියලා ගිණුමක් අපි නඩත්තු කරන්නේ නැහැ වසර තුලදී. ඒක නිසා භාණ්ඩවලට යම් දෙයක් වුණොත් අපි බැර කරනවා කොහාටද? ගණුම් ගිණුම්. මේ සමහර දේවල් මේ මං කියන ඒවා අපි හඳුනගත්තොත් අපිට ඕන බොහෝ අවස්ථාවලදී උදව් වෙනවා. එතකොට භාණ්ඩවලට යම් දෙයක් වුණොත් බැර කරන්නේ ගණුම් ගිණුම. දැන් මට කියන භාණ්ඩ ගැනීම භාණ්ඩ ගෙදර ගිනිච්චා බැර වෙන්නේ කොහාටද? බැර ගණුම් ගිණුමට. බැර වෙන්නේ ගණුම් ගිණුමට. හර වෙනවා ගැනිලි. එතකොට දිත්ත සටහන ගැනිලි ගිණුම හර ගණුම් ගිණුම බැර. ගැනිලි ගිණුම හර ගණුම් ගිණුම බැර. භාණ්ඩ පරිත්‍යාග කිරීම. දැන් දන්න බැර කරන ගිණුම දන්නවා ඔයාලා. බැර ගන්න කොහටද? ගැනුම් ගිනුමට. ගැනුම් ගිනුමට බැර කරනවා හර වෙනවා පරිත්‍යාග. පරිත්‍යාග ඕනෑම දෙයකට අදාළ ගිනුමක් අපිට නිර්මාණය කරන්න පුළුවන්. පරිත්‍යාග ගිනුම හර ගැනුම් ගිනුම බැර. පරිත්‍යාග හර ගැනුම් බැර. භාණ්ඩතව නැශ්‍ය වෙනවා නරක් වෙනවා. භාණ්ඩතව නරක් වෙනවා මොකද කරන්නේ? නැශ්‍ය වූ භාණ්ඩ ගිනුම හර නරක් වූ භාණ්ඩ ගිනුම හර ගැනුම් ගිනුම බැර. ගැනුම් ගිනුම බැර. පොඩි පොඩි පොයින්ට් තියෙනවා. අපි ඒවා අල්ලගත්තම හරි ලේසි. විදුලි වියදම නැත්නම් වියදම් දැරීම. මේ උදාහරණයට විදුලි අරන් තියෙනවා. එතකොට මේක පොදුවේ ගන්න පුළුවන් ඕනෑම වියදමක් මුදලින් ගෙවනවා. වියදම් ගිණුම හර දැන් මෙතන නම් විදුලි ගිණුම හර එහෙම නැත්නම් වියදම් ගිණුම හර මුදල් ගිණුම බැර. මුදල් ගිණුම බැර. වියදම් ගිණුම හර මුදල් ගිණුම බැර. උපචිත වියදම්. උපචිතය කියන්නේ ගෙවලා නැහැ. භාවිතා කළා ගෙව්වේ නැහැ. ගිය මාසේ විදුලි බිල මට ලැබිලා දෙන මං තාම ගෙවලා නැහැ. ගිය මාසේ දුරකථන බිල මට ලැබිලා දෙන මං තාම ගෙවලා නැහැ. ආදි වශයෙන් වියදම් අපි භාවිතා කරලා තියෙනවා ගෙවීම් කරලා නැහැ. අපි කියන උපචිත වියදම්. මේකට වචන කීපයක් තියෙනවා. උපචිත වියදම් නොගෙවූ වියදම් කියලාත් තියෙනවා. ගෙවල නැහැ. ගෙවිය යුතු වියදම්. ගෙවල ගෙවිය යුතු කියන්නේ ගෙවල නැහැ. භාවිතා කළා ගෙව්වේ නැහැ. තව තියෙනවා හිඟ. හිඟ විදුලිය කියලා කිව්වොත් කොහෙවත් තිබ්බොත් බැරි වෙලාවා. විවිධ වචන තියෙනවා. වචනේ අර්ථය ගෙවල නැහැ කියන එක නම් අපි කියන ඒවට මොනවා කියලාද? උපචිත. වචනේ අර්ථයෙන් ගෙවීමක් කරලා නැහැ කියන එක නම් අපි කියන උපචිත. එතකොට උපචිත වියදම් වලට අදාළ පොදු එක තමයි වියදම් ගිනුම හර උපචිත වියදම් ගිනුම බැර. වියදම් ගිනුම හර උපචිත වියදම් ගිනුම බැර. කලින් ගෙවූ වියදම් ලබන මාසෙටත් එක දැන් ගෙවලා දෙනවා.
නියමිත දිනට පෙර වියදම දරලා තියෙනවා නම් අපි කියනවා නියමිත දිනට පෙර ගෙවීම කරලා තියෙනවා නම් අපි කියනවා කලින් ගෙවූ වියදම් කලින් ගෙවූ වියදම් කලින් ගෙවූ වියදම් වල අවස්ථා දෙකක් තියෙනවා මෙන්න මේක හොඳට තේරුම් ගන්න මම ගෙවන අවස්ථාවේම දන්නවා කලින් ගෙවන්නේ වැඩිපුර ගෙවනවා කියලා. නියමිත දිනට පෙර ගෙවනවා කියලා ගෙවන අවස්ථාවේම දන්නවා. උදාහරණයක් කියන්න බලන්න. උදාහරණයක් කියන්න බලන්න. විදුලි බිල වැඩිපුර ගෙවීම. ආ විදුලි බිල වැඩිපුර ගෙවීම. ඔයාලා ප්‍රායෝගිකව දන්න වැදගත් උදාහරණයක් තමයි කී මනි කියලා කියන්නේ අපි. ගොඩනැගිල්ලක් කුලියට ගෙනාව ගන්නකොට අපි දෙනව මොනවද? අත්තිකර්ම. අත්තිකාරම දෙනවා. අත්තිකාරම් කියන්නේ කලින් ගෙවනවා කියන එක. එතකොට කලින් ගෙවුවාම ගෙවන වෙලාවෙම දන්නවා මේක මේ කලින් ගෙවන්නේ කියලා. ඇඳුමක් මහන්න දෙන්න ගිහිල්ලා අපි දෙනව ඇඩ්වාන්ස් එකක්. සේවාව ලබා ගන්න පෙර ගෙවීම කරනවා. ඒ වගේ වෙලාවක කලින් ගෙවීමට අදාළ බිත්ති සටහන කලින් ගෙවූ වියදම කියන්නේ වක්කමා කලින් ගෙවූ වියදම් හර මුදල් බැර. පැහැදිලිද? ගෙවන අවස්ථාවේ මේ ඔයාලට පැහැදිලි කරලා ඔයාලට දැන් ඔයාලා ඔක්කොම උපාධිධාරී ඉන්නේ. කැමති විදිහට ලියා ගන්න පුළුවන්. ගෙවන අවස්ථාවේම දන්නවා නම් මේක ගෙවන්නේ වැඩිපුර එහෙම නැත්නම් කලින් ගෙවන්නේ කියලා අපි ඒක ලිත සටහන ලියන්නේ කොහමද? කලින් ගෙවූ වියදම හර මුදල් බැර කලින් ගෙවූ වියදම් හර මුදල් බැර තවත් සමහර වෙලාවක අපි ගෙවලා පස්සේ තමයි අඳුරගන්නේ වැඩිපුර ගෙවුවා කියලා. ගෙවුවාට පස්සේ අඳුරගන්නවා නම් වැඩිපුර ගෙවුවා කියලා. එතෙන් දෙන්නේ කලින් ගෙවූ වියදම් හර වියදම් බැර. කලින් ගෙවූ වියදම් හර වියදම් බැර. කලින් ගෙවූ වියදම් කියන්නේ වත්කම. කලින් ගෙවූ වියදම් කියන්නේ වත්කම. පැහැදිලිද? කතාව පැහැදිලිද? ඔව් සර්. ප්‍රශාන්ත? ඔව් සර්. තව කාටද අපැහැදිලි? අපැහැදිලි අය ඉන්නවද? හරි. ඊට පස්සේ ආදායම් ලැබීම. ඔයාලට කියන්න පුළුවන් කොහමද ලැබෙන්නේ මොනවෙන්ද? මුදලින්. මුදල් වලින්. එහෙනම් මුදල් හර ආදායම් ගිණුම බැර. ආදායම් ගිණුම බැර. මුදල් හර ආදායම් ගිණුම බැර. දැන් මම මේ මුල්ල ඉඳලම කරන්නේ දැන් මගේ අත්දැකීම තමයි ඕනෑම දෙයක් අපි පිළිවෙලට ගියොත් අපිට හොඳින් කරගන්න පුළුවන්. යම් යම් තැන් මගහැරලා තියෙනවා නම් අමතක වෙලා තියෙනවා නම් බැරි නම් ඒවා අල්ලගන්න පුළුවන්. ඒක නිසා අපි දැන් මම කියන දේ කරන්න මේ නොදැනුණාට මේක ලොකු වේගයකින් යනවා. අපි මුල හරියට හදාගත්තම වේගවත් කරන්න පුළුවන්. හරි. අපිට ඔන්ලයින් කරනවා නම් ඕනතරම් කාලය දිනවනේ. කලින් ලද ආදායම් නියමිත දිනට පෙර. අර අපි ඇඩ්වාන්ස් ගෙවුවා. මම ගෙවුවේ සිරිපාලට ඇඩ්වාන්ස්. සිරිපාලගේ පැත්තෙන් එතකොට ඒක කලින් ලද ආදායම කලින් ගෙවූ වියදම වත්කමක් වන විට කලින් ලද ආදායම වගකීමක් වෙනවා. එක පැත්තකට වත්කමක් වෙන විට අනිත් පැත්තට වගකීමක්. ඒතර කලින් ලද ආදායමේ අවස්ථා දෙකක් තියෙනවා. අර අර කලින් ගෙවූ වියදම් වගේමයි. මොකද අවස්ථා දෙක? මුදලින් ලැබෙන. ලැබෙන අවස්ථාවේම දන්නවා නම් කලින් ලද එකක් කියලා මුදල් හර කලින් ලද ආදායම් බැර. මුදල් හර කලින් ලද ආදායම් ගිනුම බැර. ලැබිලා
යම් දින ගානකට පස්සේ පසු අවස්ථාවකදී දන්නවනම් ආ මේක කලින් ලැබිච්ච එකක් කියලා. ආදායම් ගිණුම. ආදායම් ගිණුම හර කලින් ලද ආදායම් ගිණුම බෑ. ආදායම් ගිණුම හර කලින් ලද ආදායම් ගිණුම බෑ. පැහැදිලිද? ඔව්. අවස්ථා දෙකයි. දැන් මම මෙතනදී මට අමතක වුණොත් මිසක මම කියන්න තියෙන ඔක්කොම කරුණු ටික කියන මේ බොහෝ අවස්ථාවලදී. ඒතර ඔයාලට දැනුමේ අඩුලුලුකම් තියෙනවා නම් හදා ගන්න පුළුවන්. ලැබිය යුතු ආදායම කියන්නේ ලැබෙන්න ඕන දිනකට ලැබිලා නැහැ. ලැබිය යුතු එකට අපි කියනවා උපචිත වගේම වචන හතරක් පහක් කියන්න පුළුවන්. උපචිත ආදායම්, ලැබිය යුතු ආදායම්, හිඟ ආදායම්, නොලැබුණ ආදායම් මේ වගේ ඕන වචනයක් කියන්න පුළුවන්. තේරුණාද? උපචිත ආදායම් කියන්නේ ලැබිය යුතු ආදායම් කියන්නේ. ලැබිය යුතු ආදායම් උපචිත ආදායම් වල විතරහන මොකද්ද? මේක වාක්‍යම. ලැබිය යුතු ආදායම් හර ආදායම් ගිනුම බැර. ලැබිය යුතු ආදායම් හර ආදායම් ගිනුම බැර. පැහැදිලිද? ලීබඩු ක්ෂේවීම මේ උදාහරණයකට ලීබඩු අරන් තියෙන ඕනෑම වක්කමක් ක්ෂේවීම. ඒ වෙනවා කියන්නේ අගේ අඩු වෙනවා, ගෙවි යනවා. ලීබඩු ක්ෂේගිනු හර. ඔව්. ක්ෂේගිනු හර. ලීබඩු ගිනු බැර. ක්ෂේ වෙන් කිරීම ගිනු බැර. ලීබඩු ගිනු මට බැර කරන්නේ නැහැ පුතේ අපි. ඇදලිද? එතකොට වත්කම අපිට නොපෙනී යනවා. වත්කම පැහැදිලිද? අපි සාමාන්‍යයෙන් එහෙම කරන අවස්ථා තියෙනවා. නමුත් ඒක ඉතින් උචිත නැහැ. අපිට වත්කම පොත්වලින් නැති වෙලා යනවා. ඒ වෙලා ඉවර වෙනකොට වත්කම ගිනුමේ නැහැ. එතකොට නමුත් ප්‍රායෝගිකව තියෙනවා. එතකොට ව්‍යාපාරයක තුල අක්‍රමිකතාව වෙන්න පුළුවන්. ඒක නිසා අපි ගිනුමේ ඉතින් අපි සාමාන්‍යයෙන් සේ ගිනුම හර කරනවා. සේවෙන් කිනවා බැර. ඕනෑම අවස්ථාවක දලීබඩු ගොඩනැගිලි යන්ත්‍ර ඉදම් හැර අනිකුත් සෑම දීර්ඝකාලීන වත්කමක් අපි ක්ෂය කරනවා. ඉදම් සේවෙන් නෑ සාමාන්‍ය. අපි ඉගෙන ගන්නවා ඉදම් කියන වත්කම සේවන අවස්ථා අඩුයි. මුදක් අයින් තියෙනවා නම් ගම් වතුරකට නායාමකට ලක් කරනවා නම් ඉදිරියේදී සංවර්ධනයකට භාජනය වෙලා අගේ අඩු වෙන්න පුළුවන් නම් අපිට මො හයි ටෙන්ෂන් ලයින් එකක් යනවා. ඒ වගේ එහෙමනොත් විතරයි ඉඩම් ෂේ වෙන්නේ. එහෙම නැත්නම් ඉඩම් කියන වත්කම ෂේ වෙන්නේ නැහැ. අනික සියලු දීර්ඝ කාලීන වත්කම් ෂේ වෙනවා. ප්‍රාදේශීය සභාව ලෙස ගිණුම් හදනකොට ෂේ තියන්නේ නැති ක්‍රමයක් තියෙනවද සර්? ෂේ කරන්නේ නැහැ. මෙහෙමයි. දැන් ඔය ප්‍රාදේශ සභාවේ රාජ්‍ය ආයතනවල ගිණුම් තබද්දී තාමත් ෂේ කිරීම පටන් අරන් නැහැ. පැහැදිලිද? ඔව්. එතකොට සභාව දෙපාර්තමේන්තු පළාත් සභා පළාත් පාලන ආයතන. ඔය තමයි රාජ්‍ය ආයතන කියලා පිළිගන්නේ. රාජ්‍ය ආයතන කියන කැටගරි එකේ තියෙන්නේ විස්්‍රාම ලබන විස්්‍රාම වැටුප් හිමි සේවකීන් ඉන්න තැන් අපි හඳුනගන්නවා රජයේ ආයතන කියන. එවැනි ආයතන වල ගිණුම් තැබීමේදී තාමත් උපචිත පදනම කියන එක ඇවිල්ලා නැහැ. උපචිත පදනම කියන එකේ අදහස උපචිත වෙනවා කියන එකේ අදහස කාලයට අදාළ වෙනවා කියන එක. මේක දැන් මේ මෙතනට ගන්න බර බර වැඩි වචනයක් මේක. සමහර අය ඉන්නනේ අලුත්ම අය. එතකොට ඒක නිසා ක්ෂේ කරන්න තාම ඇවිල්ලා නැහැ. නමුත් රාජ්‍ය ගිණුම් කරන ප්‍රමිත කියලා ප්‍රමිත වගේ හඳුන්වලා දීලා තියෙනවා. ඒගොල්ලෝ කියනවා මේක වත්කම් ෂේ කරන්න කියලා. අපි එක පස්සේ කතා කරමු. ඉස්සරහට අපි කතා කරමු. එතකොට වත්කම් ෂේ කිරීම ෂේ ගිනුම හර ෂේ වෙන් කිරීම ගිනුම බැර. ෂේ ගිනුම හර ෂේ වෙන් කිරීම ගිනුම බැර. බැංකු ණය ගෙවීම. මේ බැංකු ණය අතරේ වර්ග දෙකක් තියෙනවා. බැංකු ණයක් ගෙවනකොට මේකේ කෑලි දෙකක් තියෙනවා. මොනවාද කෑලි දෙක? පොලියයි ණය ආපසු ගෙවීම
මේකේ ණය මුදලේ කොටසකුත් තියෙනවා පොලියක් තියෙනවා. ණය මුදලේ කොටසකුත් තියෙනවා පොලියක් තියෙනවා. මම මේක දෙකට කඩලා අහනවා. දෙකකට දීලා දෙනවා. විස්තරයන් දෙකකට ණය ආපසු ගෙවන කොටස ණය ගෙවීම පොලි ගෙවන එක පොලි ගෙවීම කියලා මම අවස්ථා දෙකකට දීලා තියෙනවා. බැංකු ණය කොටස ආපසු ගෙවන එකට අපි කියනවා බැංකු ණය ගිනුම හර මුදල් ගිනුම බැර. බැංකු ණය ගිනුම හර මුදල් ගිනුම බැර. පොලිය ආපසු ගෙවුවම පොලිය කියන්නේ වියදම. පොලිය ගිනුම හර පොලිය ගිනුම හර මුදල් ගිනුම බැර. පොලිය ගිනුම හර මුදල් ගිනුම බැර. දැන් එතකොට පොලිය සමග බැංකු ණය වාරික ගෙවුවාම පොලිය සමග බැංකු ණය වාරික ගෙවුවම මේ දෙකම තියෙනවා. ණය කොටස ණය ගිනුම හර පොලිය පොලිය ගිනුම හර මේ දෙකම මුදල් ගිනුමට බැර. මුදල් ගිනුම බැර. නිසාන්ත පැහැදිලිද මං කියපු කාරණය? ඔව් සර්. පැහැදිලි නම් ඕන කෙනෙක් අහන්න. ණය කොටස ණය ගිනුම හර මේ දැන් 30 30 බලන්න සර් 29 බලන්න. ණය කොටස ණය ගිනුම හර පොලිය පොලිය ගිනුම හර ගෙවන මුදල මුදල් ගිනුම බැර. ගෙවන මුදල මුදල් ගිනුම බැර. පැහැදිලිද? තිස්තනේක පෞද්ගලික මුදලින් ණය හිමියන්ට ගෙවෙන මේවා විශේෂයෙන් මතක තබා ගත යුතු දේවල්. කාටද කියන්න පුළුවන්? පෞද්ගලික මුදලින් ණය හිමියන්ට ගෙවීම. මතක තියාගන්න පෞද්ගලික මුදල් ව්‍යාපාරික කටයුතු වලට යෙදෙවොත් අපි ඒකට කියනවා ප්‍රාග්ධනයක් කියලා. පැහැදිලිද මම කියන දේ? පෞද්ගලික මුදල් ව්‍යාපාර කටයුත්තකට යෙදුවොත් සුරංග අපි කියනවා ඒවා ප්‍රාග්ධන ආපසු ගෙවීම කියලා. පැහැදිලිද? එතකොට පෞද්ගලික මුදලින් ණය හිමියන්ට කිව්වාම ණය හිමියන් හර ප්‍රාග්ධන ගිනුම බැර. පෞද්ගලික මුදලින් වියදම් දරුවාම වියදම් ගිනුම හර බැර. සාමාන්‍ය මේ අනිත් අයටත් කතා කරන්න පුළුවන්. කතා කරාට කමක් නැහැ. ඒ වෙලාවට මයික් එක ඔන් කරගෙන කතා කරන්න. මේ මෙහෙම අපි ඇක්ටිව්ලි ඉන්නකොට අපිට මේක ඉන්නත් පුළුවන්. ඔන්ලයින් කියන්නේ මේක රසවත් නැහැනේ. අපි රස කරගන්න ඕනේ. රස කරගන්න ඕනේ. රස කරගෙන අපි මේක ඇක්ටිව්ලි ඉමු. එතකොට ඉගෙන ගන්න ලේසි මතක තියෙනවා. පෞද්ගලික මුදලෙන් වියදම් දරුවාම වියදම් ප්‍රාග්ධන ගිනුම බැර. වත්කම් ප්‍රාග්ධන ප්‍රත්‍යාගනන ලාභ. වත්කම් ප්‍රත්‍යාගනනය කියන්නේ වත්කම් නැවත අගය කරනවා. අපි ඉඩමක් ගත්ත අවුරුදු 5කට පෙර ලක්ෂයයි ගත්තේ. අද ලක්ෂ 2ක් වෙනවා. එතකොට අපිට පුළුවන් ඉඩමේ වටිනාකම ලක්ෂ 2 දක්වා වැඩි කරන්න. අපිට ප්‍රත්‍යාගනන ලාභ වත්කම් ගිනුම හර ප්‍රත්‍යාගනන ලාභ ගිනුම බැර. ඒවන අපිට පස්සේ ඉගෙන ගන්න පුළුවන් දැන් අවශ්‍යත් නැහැ. වත්කම් ගිනුම හර ප්‍රත්‍යාගනන ලාභ ගිනුම බැර. ප්‍රත්‍යාගනන අලාභයක් ආවොත් ඒක අනිත් පැත්ත. මොකක්ද එන්නේ? ප්‍රත්‍යාගනන අලාභය කොහට දෙන්නේ? ලාභ ලාභ ගිනුමට හර වෙනවා. වත්කම් ගිනුම බැර වෙනවා. ලාභ ලාභ හර වත්කම් ගිනුම බැර. ඒක දැනට අමතක කළත් කමක් නැහැ. අපිට ඉදිරි අවස්ථාවලදී මේ මතුවෙන අවස්ථාවලදී ඒක අල්ලගන්න පුළුවන්. හරි. දැන් ඔයාලා
මේ පළවෙනි අභ්‍යාසය කර බිත්තරහන් ටික ලියන්න බලන්න. වෙනවා 25ක් තියෙනවා. 35ක් තියෙනවා. 35 ලියන්න බලන්න. ලියපියෝ බල බල හරි කමක් නැහැ ලියන්න. පහත ගණන් වල දීප්ති සටහන ලියා ගිණුම් වලට පිටපත් කරන ගිණුම් වලට පිටපත් කරන අවශ්‍ය නැහැ අපි ඒක පස්සු ඉගෙන ගමු. ප්‍රාග්ධනි ලෙස මුදල් දෙවුවා. මුදල් ගිණුම් හර ප්‍රාග්ධන ගිණුම් බැර. මුදල් හර ප්‍රාග්ධන ගිණුම බැර. අත් පිට ගැනුම්. ගැනුම් ගිණුම හර මුදල් ගිණුම බැර. ගැනුම් හර මුදල් බැර. ණයට ගැනුම්. ගැනුම් ගිණුම හර ණය ගිණුම බැර. දැන් අපිට අපි ටිකක් දියුණු වෙනකොට අපිට පුළුවන් මේ අපි ගත්තොත් දැන් ණයට ගත්තාම දැන් ව්‍යාපාරි ඔයා ව්‍යාපාරිකයෙක් නම් ඔයාට දැනගන්න පුළුවන් නම් අඳුනගන්න පුළුවන් නම් කොච්චර බහන්න ණයට ගත්තද කොච්චර බහන්න අස්තිර ගත්තද කියලා වටිනවා වැදගත්කමක් කියන. එතකොට අපිට ඕනනම් පුළුවන් බහන්ඳ අත්පිට ගත්තාම අත්පිට ගැනුම් කියලා ගිනුමකට හර කරන්න මං කියන දේ පැහැදිලිද? ණයට ගත්තාම ණයට ගැනුම් ගිනුමක් පුළුවන්. එතකොට ගිනුම් දෙකක් ඕන නම් අපිට පුළුවන්. මොකද ගිනුම් දෙක ණයට ගැනුම් ගිනුමයි අත්පිට ගැනුම් ගිනුමයි. අත්පිට ගැනුම් ණයට ගැනුම් දෙකම කියන්නේ එකම කාර්යය. හැබැයි අපිට තොරතුරු දෙනවානේ. ගිනුම් කරන්නේ පරමාර්ථය තමයි අවශ්‍ය පාර්ශ්වයට ඇල්මක් දක්වන පාර්ශ්වයට තොරතුරු දෙන එක. ඔබ ව්‍යාපාරිකයෙක් නම් ඔබගෙන මේ ව්‍යාපාරය ඔබට හරි වැදගත්. කොතරම් ණයට විකිණනවද කොතරම් අත්පිට විකිණනවද කියලා දැනගන්න එක. එතකොට ගිනුම් දෙකකට මේක මාරු කරන එක හොඳද නැද්ද? හොඳයි. හොඳයි. පැහැදිලිද? එතන මේ අපිට මේ එකම දේ අපිට මේක මොඩිෆයි කරලා පුළුල් කරන්න පුළුවන්. පරාසය පුළුල් කරන්න පුළුවන්. එතන අත්පිට වුණා නම් අත්පිට ගෙනුම් හර මුදල් බැර කියන්න පුළුවන්. ණයට ගෙනුම් හර ණය හිමියෝ බැර කියන්න පුළුවන්. අත්පිට විකුණම් මුදල් හර විකුණුම් එහෙම නැත්නම් අත්පිට විකුණුම් බැර. ණයට විකුණුම් ණය ගැති ගෙනුම් හර විකුණුම් ගිනුම බැර. විකුණුම් ගිනුම බැර. ණය ගැතියන්ගේ මුදල් ලැබුණා මුදල් හර ණය ගැති ගිනුම බැර. ණය ගැති ගිනුම බැර. ණය හිමියන්ට මුදල් ගෙව්වා ආය හිමි ගිනුම හර මුදල් ගිනුම බැර. නිසාන්ත ගැටලුවක් නෑ නේද? ටිකක් තේරුණාද? ටිකක් නේ. වේගය වැඩිද අපි? මේක පාඩම් කරගන්න පුළුවන් නේද නිසාන්ත? පුළුවන් සර් මේකේ. ඔව්. මේක මේ පාඩම් කරගත්තත් ඇති මේ ටික. අපි ඉස්සරහට අපි ගිනුම ඉගෙන ගන්නවා. මේක පාඩම් කරගත්තා නම් ඇති අපිට මේ දිත්තේ තහන් 35ක් විතර වාගේ ඉන්නේ 30ක් 35ක් අතර ප්‍රමාණයක්. හරි. නයිමියන්ට මුදල් ගෙව්වා. නයිමියෝ හර මුදල් බැර. ලීබඩු මිලට ගත්තා. ලීබඩු ගිනුම හර ලීබඩු ගිනුම හර මුදල් ගිනුම මුදල් බැර. හානිය බහන්න වල වටිනාකම හානිය බහන්න ගිනුම හර හානිය ඔව් හානි බහණ්ඩ ගිනුම හර ගැනුම් ගිනුම බැර. මං කො බහණ්ඩ වලට යම් දෙයක් වෙනවා නම් ගැනුම් ගිනුමටයි බැර වෙන්නේ. ලීබඩු ෂේවි ගිනුම හර සේවෙන් කිරීම බැර. ඔව් ලීබඩු ෂේ හර ලීබඩු සේවෙන් කිරීම බැර. බොල් නාය ලෙස කපා හැරියා. බොල් නාය බොල් නාය ගිනුම හර ණය ගැති ගිනුම බැර. බොල් නාය හර ණය ගැති ගිනුම බැර. වට්ටම් දුන්න ණය ගැතියන්ට දුන්නට්ටම් හර ණය ගැති ගිනුම බැර. ණය හිමියන්ගෙන් වට්ටම් ලැබුණා ණය හිමි ගිනුම හර ලද වට්ටම් බැර. අමතර ප්‍රාග්ධනයේ දෙව්වා මුදල් හර ප්‍රාග්ධන ගිනුම හර මුදල් ගිනුම හර ප්‍රාග්ධන ගිනුම බැර. බහණ්ඩ ගැනිලි
ගැනුම් ගිණුම බැර. බහන්ඩ කියලා ගිණුමක් සාමාන්‍යයෙන් අපේ නැහැ. ගැනිලි ගිණුම හර ගැනුම් ගිණුම බැර. ගැනුම් ගිණුම බැර. ආපසු එවුන් ආපසු එවුන් හර ණය ගැති ගිණුම බැර. ආපසු එවුන් ණය හිමි ගිණුම හර ආපසු එවුන් ගිණුම බැර. විදුලි වියදම් ගෙව්වා. විදුලි වියදම් ගිණුම හර මුදල් ගිණුම බැර. කුලි ආදායම් ලැබුණා. කුලි ආදායම් ගිණුම හර මුදල් sorry කුලි ආදායම් ලැබුණා. මුදල් මුදල් හර කුලි ආදායම් බැර. කලින් ලද පොලි මුදල් ගිණුම හර කලින් ලද පොලි බැර. ඔව් මුදල් හර කලින් ලද පොලි ගිණුම බැර. ලැබිය යුතු ලාභාංශ ලැබිය යුතු ලාභාංශ ගිණුම හර ලාභාංශ ආදායම් ගිණුම බැර. බැංකු ණයක් ගත්තා මුදල් ගිණුම හර බැංකු ණය ගිණුම බැර. ඔව් මුදල් හර බැංකු ණය ගිණුම බැර. පරිත්‍යාග කළ බහණ්ඩ පරිත්‍යාග ගිණුම හර ගැනුම් ගිණුම බැර. හානි වූ බහණ්ඩ හානි වූ බහණ්ඩ හර ගැනුම් ගිණුම බැර. බැංකු ණය ගෙව්වා 12000යි එහි ඇතුළත් පොලිය 4000යි. දොළොස් දහය ඇතුළේ පොලී තියෙනවා 4000. එහෙමනම් බැංකු ණයෙන් අඩු වෙන්නේ 8000. ණය පොලි 4000. 4000යි. මුදල් පුරවන්න. මුදල් ගිණුම බැර. දොළොස්දා. පැහැදිලිද? පැහැදිලි කෙනෙක් ඉන්නවද? අඩමාන ණය වින් කිරීම. අඩමාන ණය ගිණුම හර කිරීම. අඩමාන ණය ගිණුම හර ණය. අඩමාන ණය කිරීම ගිණුම බැර. කපාහල බොල් ණය ආපසු ලැබීම. මුදල් ගිණුම හර බොල් සටහන් දෙකක් වෙනවා එකට. ඔව් මොකද්ද? දිට සටහන් දෙකක් වෙනවා සර්. කපාහල බොල් ණයද? ඔව්. කපාහල බොල් ණය මෙන්න මෙහෙම අවස්ථා දෙකක් තියෙනවා. කපාහල බොල් ණයදී මේ වසරේදීම ලැබුණා. දැන් අපි හිතමු 2023 තමයි බොල් ණය කපා හැරියේ. 2023 මුදල් ලැබෙනවා. එවැනි වෙලාවක මුදල් හර බොල් ණය ගිනුම බැහැ. පැහැදිලිද? මුදල් ගිණුම හර බොල් ණය ගිණුම බැර. මොකද මේ සංසිද්ධිය? අදාළ වර්ෂෙටම ලැබෙනවා. අදාළ බොල් ණය ලෙස කපාහල වසරේදීම එම බොල් ණය ලැබුණා නම්. හරිද? කපාහල වසරේදීම අදාළ බොල් ණය ලැබුණා නම් මුදල් ගිණුම හර බොල් ණය ගිණුම බැර. බොල් ණය කපා හැටි 2002 2022 2023 තමයි මුදල් ලැබුණේ. ඒක ආපහු ගෙනත් දුන්නා 2023. ඒ කියන්නේ බොල් ණය කපාහල වසරට පසු වර්ෂයකදී බොල් ණය ආපසු ලැබුණා නම් බොල් ණය කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. ප්‍රමාණිස්කින් ලැබෙන්න තිබෙන මුදල ලැබුණේ නැහැ. මම හිතුවා මෙයාට ගෙවා ගන්න බෑ. මම පොත්වලින් අයින් කළා. ඕන්නේ කියලා. පස්සේ කාලෙක හරමානිස්ස මුදලක් අතට ආවා. මාව මතක් වුණා. ඒ සල්ලි ගෙනහල්ලා දුන්නා. අන්න ඒ වගේ වැඩක්.
පසු වසරකදී ඒ කපාල බොන්නයි ලැබුණා නම් මුදල් ගිණු මහර කපාහල බොල්නය ආපසු ලැබීම් ගිනුම බැර. කපාහල බොල්නය ආපසු ලැබීම් ගිනුම බැර. අපහැදිලි කෙනෙක් ඉන්නවද? අපහැදිලි කෙනෙක් ඉන්නවද? කපාහල වසරේදීම ලැබුණොත් මුදල් හර බැංකු ණය ගිනුම බැර, බොල් ණය ගිනුම බැර. මේ වසරේදීම පෙර වසරකදී බොල් ණය කපාහලේ ඒ මුදල් මේ වසරේදී ලැබුණා. පසු වසරකදී ලැබුණා නම් මුදල් ගිනුම හර කපාහල බොල් ණය ආපසු ලැබීම් ගිනුම බැර. පැහැදිලිද? අපහැදිලි කෙනෙක් ඉන්නවද? පැහැදිලිද? ඊට පස්සේ පෞද්ගලික මුදලෙන් ණය හිමියන්ට කිව්වා ණය හිමි ගිනුම හර ණය හිමි ගිනුම හර ණය හිමි ගිනුම හර ප්‍රාග් ධන ගිනුම බැර. ප්‍රාග් ධන සෝරි ප්‍රාග් ධන ගිනුම බැර. ණය හිමි ගිනුම හර ප්‍රාග් ධන ගිනුම බැර. පෞද්ගලික මුදලෙන් වියදම් කිව්වා වියදම් හර ප්‍රාග් ධන ගිනුම බැර. ගෙවිය යුතු වරිපණම් වරිපණම් ගිනුම හර ගෙවිය යුතු වරිපණම් ගිනුම හර ගෙවිය යුතු වරිපණම් ගිනුම බැර. කලින් ගෙව රක්ෂණ රක්ෂණ ගිනුම කලින් ගෙව රක්ෂණ හර මුදල් බැර. එහෙම නැත්නම් රක්ෂණ ගිනුම බැර. සාමාන්‍ය අපිට විශේෂයෙන් කියලා නැත්නම් අපි මුදල් බැර කරනවා. කලින් ගෙව රක්ෂණ හර මුදල් ගිනුම බැර. මුදලින් කළ ගැනිලේ ගැනිලි ගිනුම හර මුදල් ගිනුම බැර. ගැනිලි ගිනුම හර මුදල් ගිනුම බැර. පළමුව 20,000ක් ගෙවා දම්රෝ සමාගමෙන් ලී බඩු ගත්තා 45,000යි. ගැනිලි ගිනුම හර මුදල් ගිනුම බැර. ඔව් ඒ ස්ථලකනේ පළමුව 20,000ක් ගෙවලා ලී බඩු ගත්තා 45,000යි. ලී බඩු ගිනුම හර ඔව් ලී බඩු හර 45,000යි. ලී බඩු ගිනුම හර 45,000යි. අපිට ලී බඩු ලැබෙනවා. අද මං ගිනම් අද ඉඳන් මට භාවිතා කරන්න පුළුවන් ලී බඩු ගිනුම හර. කීයක් මුදලින් ගෙව්වාද? 20,000. මුදල් ගිනුම බැර 20,000යි. නයි ණය හිමි ණය හිමි ආයතනයේ නම ලියනවා. දම්රෝ සමාගම බැර වෙනවා. කීයක්ද මේකෙන් මේක අඩු කළාම තව කීයක් ගෙවන්න තියෙනවද? 45,000. බැර සටහන් වල එකතු සමාන වෙන්න ඕනේ. පැහැදිලි නේද? හර සටහන් වල එකතුවට බැර සටහන් වල එකතුව සමාන විය යුතුයි. එතකොට ඊළඟ එක කියනවා ණය ගැතියන්ට හිලව් කළ ණය හිමියන්ගේ වටිනාකම 10,000යි. ණය හිමි ගිනුම හර 10,000යි, ණය ගැති ගිනුම බැර 10,000යි. ඔව් වෙරි ගුඩ්. දැන් අපි ඉගෙන ගත්තානේ ණය ගැතියෝ හර කියලා. ණය ගැති කියන්නේ වත්කම. මට මුදලක් ලැබෙන්න තියනවා නම් ඒ ලැබෙන්න තියෙන පාර්ශ්වය ණය ගැතියෝ කියනවා. ණය ගැතියෝ හර. ණය හිමියන් කියන්නේ ගෙවන්න තියෙන කෙනෙක්, වගකීමක්. ණය හිමියෝ බැර. එතකොට අපි මොකද කරන්නේ? මේ වත්කමකට අර වගකීම හිලව් කරනවා. ණය ගැතියෝ ඉන්නේ හර පැත්තේ, ණය හිමියෝ ඉන්නේ බැර පැත්තේ. අපි ගිනුමක් ගැහුවා නම් ගිනුම කාපුතිය මෙන්න මේ වාගේ. ණය ගැතියා මෙතන, ණය හිමියා මෙතන. මේකට මේක හිලව් කරනවා කියන්නේ මේකට බැර කරනවා. ඉලපස බැලස් කරනවා.
මේකට හරකන. මේකට බැර මේකට හර. එතකොට ණය හිමි ගිනුම හර ණය ගැති ගිනුම බැර. මේක අපහසුවා ඉන්නවද? වේගෙ වැඩි වෙච්චා ඉන්නවද? මදුෂානි පැහැදිලිස්ස නිසංක සුනේ සුරේකා හරි අපි මේ එක ලිව්වේ දැන් ඔයාලා මේ සාමාන්‍ය දේවල් දෙක 3 4 5 ඒක ගෙදෙද්දි ලියන්න. ගෙදෙද්දි ලියන්න මේ හුරු වෙන්නත් එක තමයි දීලා තියෙන්නේ. 6 7 ඉපාද. ඈ? 6 7 ඉපාද සර්. 6 වෙනකන් ගෙදෙද්දි ලියන 7 දැන් ලියන්න. ආ. 6 වෙනකන් ගෙදෙද්දි හදන්න. අපි ඊට පස්සේ වෙන මාතෘකාවක වෙන පාඩමකට එමු නැත්නම් වෙන විෂයකට යන් 7 වෙනි විතර දැන් පොඩ්ඩක් ලියන්න. අර හුරු නැති අයට පොඩ්ඩක් හුරු වෙන්නත් එක්ක. හත දක්වා කියන්නේ 2 3 4 5 6 කියන ප්‍රශ්න පහ ගෙදදි ලියන්නේ මේ දීලා තියෙන ඇත්තටම හුරු වෙන්න හුරු වෙනවා නිසා මේක අපහසුයි කියන දෙයක් නෑ නේද නෑ සර් පොඩ හුරු වෙලා දැන් ඔයාලා මම හිතන්නේ අර පොඩි රීෆ්‍රෙෂ් ගතියක් එනවා ඇති අමතක වෙලා තිබිච්ච දැනුම අලුත් වෙන්න ඇති දැන් එතකොට අලුතෙන්ම කරන්න යන මේක අලුත්ම දෙයක් එතකොට සාමාන්‍ය account වල ස්වභාවය තමයි මුල් ටික නැතුව ඉස්සරහට යන්න බෑ ඒක තමයි account වල ස්වභාවය මේ විදිය හරි අමුතුයි මුල නැතුව මැදින් අල්ලගෙන අගින් අල්ලගෙන එහෙම යන්න බෑ ඒක හන්ද එකක් පියවරෙන් පියවර යන්න ඕනේ මේ පියවර එකක් හොරු වෙන්න ඕනි හොඳට. එහෙම තමයි ඉස්සරහට යන්න පුළුවන්. ඒකන්ද මේ account වල මේ ඉතුරු ටික මේ අභ්‍යාස ටික කරලා මෙතන ඉන්නවා කීප දෙනෙක් accounts නොකරපු අය. එතකොට ඒගොල්ලන්ට පොඩක් ප්‍රැක්ටිස් වෙනකන් මම accounts වලින් මෙතනින් නවත්තනවා account. එතකොට ඊළඟ දවසේ නේද මම විතරම කිව්වා. මම ඔබට ඒක ප්‍රගුණ කරගන්න අවස්ථාව දෙනවා. ප්‍රගුණ කරගන්න අවස්ථාව දෙනවා ඒ ඒ කාලය තුල මේක හදා ගන්න ඕනේ. කැපකිරීමක් කරන්න ඕනේ මහන්සි වෙන්න ඕනේ. අපි දැන් මේ වගකීම් බාරගත්තම අපිත් ලොකු කැපකිරීමක් කරන්න. ලොකු කැපකිරීමක් කරන්න. ඒක නිසා ඒ කැපකිරීම මැද තමයි අපිට ජයග්‍රහණ තියෙන්නේ. නැතිනම් එතන මුකුත් නැහැ. ඒක නිසා මහන්සි වෙලා වැඩ කරන්න මම ගිනුම් කරනේ කොටස මම මෙතනින් සමාප්ත කරනවා